ආයිබෝවන් අද අපි බලමු කොහොමද ඔයාගේ මොබයිල් ෆෝන් එකෙන් Zoom account එකක් හදාගන්න කියලා. රටේ වර්තමාන තත්ත්වයත් එක්ක අපිට ඔන්ලයින් ක්‍රමයට ටිකක් වැඩිපුර නැඹුරු වෙන්න වෙලා තියෙනවා. ඉතින් ඒ අතරින් Zoom කියන්නේ ගොඩක් විශේෂ app එකක්. ඉතින් පළවෙනිම දේ තමයි ඔයාගේ මොබයිල් ෆෝන් එකේ Zoom app එක install කරගන්න ඕනේ. දැන් මේ තියෙන්නේ Zoom app එකේ icon එක. දැන් මගේ ෆෝන් එකේ ඒක install කරලා තියෙන්නේ. නමුත් මේ වෙනකොට ඔයාගේ ෆෝන් එකේ Zoom app එක නැත්නම් ඔයා අනිවාර්යයෙන්ම Play Store එකට ගිහිල්ලා ඒක download කරගන්න. එතකොට ඔයාට මේ වැඩේ ගොඩක් ලේසියෙන් කරගන්න පුළුවන්. Play Store එකට යන්න. ඊට මේ උඩ තියෙන search bar එකේ Zoom කියලා ගහන්න. හරි. එතකොට මේ icon එක තියෙන එක select කරලා ඔයා ඒක select කරපුවාම ඔයාට install කියලා button එකක් පෙන්නයි. දැන් මගේ නම් open කියලා තියෙන හේතුව මම කලින් download කරලා තියෙන්නේ. ඔයාගේ install කියලා පෙන්නයි. ඔයා install button එක click කරන්න. ඊට පස්සේ install වුණාට පස්සේ ඔයාට open කියන option එක පෙන්නයි. ඊට පස්සේ ඒක select කරන්න. එතකොට මෙන්න මේ විදිහට ඔයාට Zoom app එක open වෙනවා. open වුණ ගමන් ඔයාට පේන තියෙන විදිහ තමයි මේ. ඊට පස්සේ දැන් අපි අද ඉගෙන ගන්න යන්නේ account එකක් හදාගන්නේ කොහොමද කියලානේ. ඔයාට account එකක් Zoom account එකක් නැතුව වුණත් මේ වැඩේ කරන්න පුළුවන් Gmail එකක් හෝ FB account එක හරහා. නමුත් අද අපි බලමු කොහොමද Zoom account එකක් හදාගෙන මේ වැඩේට යන්නේ කියලා. sign up click කරන්න. ඊට පස්සේ යාලා කියනවා ඔයාට ඔයාගේ birthday එක ගහන්න කියලා. ඉතින් අනිවාර්යෙන්ම ඔයාට අවුරුදු 16ට වඩා වැඩි birthday එකක් දෙන්න වෙනවා. ඉස්සෙල්ලාම මාසේ සඳහන් කරන්න. මේක ආපස්සට ගන්න පුළුවන්. ඉස්සරහට ආපස්සට දෙකටම යවන්න පුළුවන්. දිනය දාන්න. ඊට පස්සේ මේ set කියන එක click කරන්න. හරි. ඊට පස්සේ ඔයාලට මේ වගේ page එකක් එයි. මෙතන ඔයාගේ email address එක දෙන්න. ඔයා email එකක් හදාගන්න හැටි දන්නේ නැත්නම් මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. මම description එකේ ඒක link එක දාන්න. ඔයාට ඒකට ගිහිල්ලා email account එකක් හදාගන්න විදිය බලන්න පුළුවන්. මෙතන email address එක දෙන්න. ඊට පස්සේ ඊළඟට යාලා කියලා තියෙනවා ඔයාට ඔයාගේ පළවෙනි නමයි ඊළඟට අන්තිම නම දෙන්න කියලා තියෙනවා. ඉතින් මම ABC කියලා දෙනවා පළවෙනි නමට, ඊළඟට අන්තිම නමට XYZ කියලා දෙනවා. ඊට පස්සේ sign up කියන බොත්තම click කරන්න. හරි. දැන් එයාලා කියනවා අර මම දුන්න email account එකට එයාලා මට email එකක් එවලලු තියෙන්නේ. මේ account එක activate කරගන්න. ඉතින් දැන් මං ගිහිල්ලා බලන්න ඕනේ මගේ email account එක. කියන්නේ මම mails check කරන්න ඕනේ. හරි. අපි ගිහින් බලමු මට එහෙම mail එකක් ඇවිල්ලාද කියලා. හරි. emails open කරපුවාම මට ඇවිල්ලා තිබ්බ email එක තමයි මේ ඔයාලට පේන්න තියෙන්නේ. ඉතින් ඔයාලට ඒකේ පේනවා ඇති හැඹිලි පාට බොත්තමක් තියෙනවා. ඔයා ඒක click කරන්න. ඒ click කරපුවාම ඔයාට form එකක් වගේ එකක් fill කරන්න එනවා. ඒකේ auto ඔයාගේ first name එකයි last name එකයි ඇවිල්ලා තියෙන්නේ. මොකද හේතුව ඔයා කලින් ඒක open කරානේ, fill කරානේ. හරි. ඊට පස්සේ යාලා කියනවා ඊළඟට ඔයාට password එකක් දෙන්නලු. ඒ කියන්නේ Zoom account එකට log වෙනකොට ඔයා ගහලා log වෙන්න ඕනේ password එක. ඊට පස්සේ මෙන්න මේ box එකේදී ඔයා ඔයාගේ password එක confirm කරන්න ඕනේ. ඒ කියන්නේ ආයෙත් අර උඩ ගහපු password එක හරියට දෙවෙනි box එකෙත් ගහන්න ඕනේ. password එක ගහලා තියෙනවා. ඔයාට පේනවා ඇති මේ උඩ තියෙන boxes දෙකත් fill වෙලා මේ දෙකත් fill වෙලා තියෙනවා. ඊට පස්සේ මේ I am not a robot කියන එක tick එක දාන්න. ඊට පස්සේ එයාලා අහනවා මේ අපි මොකක් හරි ඉන්ස්ටිටියුෂන් එකක් ආයතනයක් හරහාද සම්බන්ධ වෙන්නේ කියලා නැහැනේ. අපි no කියලා select කරමු. ඊට පස්සේ continue button එක ඔබන්න. හරි. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේ අපි දෙවැනි ස්ටෙප් එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒකේදී එයාලා කියනවා අපේ යාළුවන්ට invite කරන්නලු. ඉතින් එහෙම අවශ්‍ය නම් ඔයාට එයාලගේ emails මේ boxes වල ගහලා මේ ඒක send කරන්න පුළුවන්. නමුත් දැන් මට එහෙම දෙයක් කරන්න ඕනේ නැහැ. ඒ කියන්නේ මට මේ step එක skip කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති යට තියෙනවානේ buttons දෙකක්. ඒක මම skip this step කියන එක click කරනවා. හරි. ඊට පස්සේ අපි ඉන්නේ අවසාන පියවරේ. ඉතින් ඒකෙදී අපිට අපේ personal meeting එකක link එකක් දීලා තියෙනවා. ඔයාට ඕනේ නම් ඒක copy කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙතන copy link කියලා තියෙනවා. ඒකෙන් copy කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒක WhatsApp හරහා හෝ වෙනත් ක්‍රමයකින් ඔයාගේ යාළුවෙක්ට හරි අදාළ පුද්ගලයාට යවලා ඒ කෙනාට ඒ meeting එකට join වෙන්න අවස්ථාව දෙන්න පුළුවන්. නමුත් මට දැන් එහෙම දෙයක් ඕන වෙන්නේ නැහැ. මට account එක හදාගන්න ඕනේ. ඒකද මම මේක කරන්නේ නැහැ.
ඒ නිසා මම දෙවැනි බටන් එක ක්ලික් කරනවා go to my account කියන බටන් එක. හරි. දැන් ඔයාලට පේනවා ඇති මගේ ප්‍රොෆයිල් එක ඕපන් වෙලා තියෙන්නේ browser එකේ ඕපන් වෙලා තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ මගේ ප්‍රොෆයිල් එකේ details. ඔයාලට ඕන නම් phone number එකක් එහෙම add කරන්න පුළුවන්. මේ තියෙන අපේ time zone එක. ඒක ඔය edit කරගන්න පුළුවන් ඔයා ඉන්න තැන අනුව. ගොඩක් වෙලාවට ඒක auto එනවා. ඉතින් මේ තියෙන වගේ time format එක. ඉතින් මේකත් වෙනස් කරගන්න පුළුවන්. පැය 24 විදිහට පෙන්වන එක දාගන්න පුළුවන්. නැත්නම් පැය 12 විදිහට පෙන්වන එක දාගන්න පුළුවන්. දැන් මගේ නම් පැය 12 විදිහට තමයි පෙන්වන්නේ. හරි. එතකොට ඔයාලට පේනවා ඇති මේ account කියන තැන basic කියලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ අපි මේ හදාගෙන තියෙන basic account එකක්. ඒ කියන්නේ අපිට තියෙන ඒ කියන්නේ features ටිකක් අඩුයි. ඒ කියන්නේ දැන් අපිට meeting එකක් කරනවා නම් meeting එක විනාඩි 40කට වඩා කරන්න බෑ. විනාඩි 40න් end වෙනවා auto. ඉතින් මේක අපිට වළක්ව ගන්න ඕන නම් අපි අපේ account එක upgrade කරන්න ඕනේ. ඉතින් මම ඉදිරියේ දින වීඩියෝ එකක account එක upgrade කරන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දෙනවා. ඉතින් මේකෙදි basic account එකක් තමයි අපි හදාගෙන ඉන්නේ. මේ basic account එකකින් ඔයාලට දාගන්න පුළුවන් උපරිම සමාජිකයන් ගාන. ඒ කියන්නේ meeting එකක ඉන්න පුළුවන් උපරිම සමාජිකයන් ගාන 100යි. ඔයාලට පේනවා ඉතින් මෙතන මේ 100 participants කියලා තියෙනවා. ඊට වඩා දාගන්න බෑ. සහ meeting එකේ කාලය විනාඩි 40යි. ඔය දෙක තමයි ප්‍රධානම විදිහට තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට ඕන නම් ආයෙත් ඔයාගේ sign in email එක වෙනස් කරගන්න පුළුවන් සහ password වෙනස් කරන්න පුළුවන්. තව දෙයක් තියෙනවා two factor authentication කියලා. ඒක ඔයාලට on කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඒක off කරන්නත් පුළුවන්. ඒක on කරගත්තොත් ඔයාලට ඔයාගේ privacy එකට ඒක ගොඩක් හොඳයි. ඒ කියන්නේ වෙන කෙනෙක්ට log වෙන්න බෑ ඔයාගේ account එකට. ඊට පස්සේ ඔයාගේ තව accounts තියෙනවා නම් ඒ කියන්නේ email එකක් වගේ දෙයක් තියෙනවා නම් ඒ කියන්නේ වගේ වෙනත් emails තියෙනවා නම් මේකට connect කරන්න පුළුවන්. මට එහෙම කිසිම දෙයක් කරන්න ඕනේ නැහැ. ඉතින් මම back වෙනවා. ඊට පස්සේ back වෙලා මම මගේ phone එකේ තියෙන app එක හරහා මගේ account එකට log වෙනවා. හරි. දැන් ආයෙත් අපි අර පළවෙනියටම දැක්ක page එකට තමයි ආවේ. ඊට පස්සේ දැන් මම account එක හදාගෙන තියෙන්නේ කියලා මම sign in click කරනවා. ඊට පස්සේ දැන් අපි අර දුන්න email address එකයි දුන්න password එකයි තමයි මෙතන ගහන්න තියෙන්නේ. එහෙම නැත්නම් ඔයාලට යටින් පේනවා ඇති තවත් ක්‍රම තුනක් තියෙනවා log වෙන්න. ඉතින් ඒ විදිහට ඔයාලා log වෙනවා නම් කරන්නත් පුළුවන්. නමුත් දැන් මම account එක හරහා log. හරි. දැන් මම මගේ email address එකයි password එකයි ගහලා log වෙන්න යන්නේ. ඉතින් මම අර දුන්න email address එක මෙතන ගහනවා. ඊට පස්සේ මම දුන්න password එක ගහනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති යටින් තියෙන sign in button ඔයා ඒක click කරන්න. හරි. ඊට පස්සේ දැන් ඔයාව ඔයාගේ account එකට log වුණා. ඔයාට පුළුවන් ඔයාගේ account එකේ බලන්න මේ යට තියෙනවා ඔයාලට පේන ඇති පොඩි menu එකක්. ඒකේ settings කියන එකට ගියාම ඔයාලට ඔයාගේ account එක බලන්න පුළුවන්. එතන තියෙන ඔයාලට පේනවා ඇති ඔයාගේ නමත් එක්ක basic කියලා තියෙනවා. ඒ කියන්නේ තාම අපි මුදල් ගෙවලා මේක upgrade කරගෙන නැහැ. ඔයා ඒක upgrade කරාම ඔයාට මෙතන licensed කියලා තමයි පෙන්නන්නේ. ඉතින් ඒක අපි පස්සේ බලමු වෙන වීඩියෝ එකකින්. ඉතින් ඔයාලට එතන click කරලා ඔයාගේ details මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතාමත් ලේසියෙන්. අපි මේ වීඩියෝ එකෙන් බැලුවේ කොහොමද මොබයිල් ෆෝන් එකෙන් Zoom account එකක් හදාගන්නේ කියලා. මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වුණා නම් අනිවාර්යයෙන්ම like එකක් දෙන්න, comment එකක් දාන්න. ඒ වගේම දන්නේ නැති කෙනෙක්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.